Buonasera a tutti. Allora, හොඳයි එහෙනම් මම අද මේ වීඩියෝ කල්පනා කරන්න විශේෂයෙන් ශ්‍රී ලංකාවේ සිට ඉතාලියට ඉන්න ඔයගොල්ලෝ වෙනුවෙන්. මොකද කිව්වොත් මෙහෙමයි. ගොඩක් වෙලාවට ඔයගොල්ලන්ගේ සිහින බලාපොරොත්තු කරගන්න, සිහින සැබෑ කරගන්න මේ විදිහට කිව්වොත් ශ්‍රී ලංකාවේ ඉඳන් ඉතාලියට එන්න බලාගෙන ඉන්නවනේ. ඉතින් මම මේ නිවැරදි කරුණු කාරණා ටිකක් නෝට් ඩවුන් කරගත්තා ඔයගොල්ලෝ වෙනුවෙන්. මොකද මම කැමතියි ඔයගොල්ලොත් එක්ක මම දන්න නිවැරදි කරුණු කාරණා ටික ඔයගොල්ලොත් එක්ක බෙදා ගන්න. මොකද මමත් ඉතාලියේ අවුරුදු 2002 ඉඳන් 2020 වෙනකන් ඉතාලියේ රැකියාව කරා. ඒ කියන්නේ අවුරුදු 19කට ආසන්න කාලයක් මම ඉතාලියේ රැකියාව කරා. ඉතින් මම ඉතාලියේ කරුණු කාරණා ගොඩාක් දන්නවා. ඉතින් මට දැනගන්න ලැබුණා මෙන්න මේ අවුරුදු 2025 රැකියාව අවස්ථාන වගේක් සංචාරක ක්ෂේත්‍රය. එහෙම නැත්නම් හොටෙල් ජොබ්ස් වගේ හොටෙල් ජොබ්ස් වලට වීසා දෙනවා කියලා. ඉතින් මමත් කරුණු කාරණා හොයලා බැලුවා. බලලා මම ඕගොල්ලෝ වෙනුවෙන් මේ රයිට් ඩවුන් කරගත්ත මෙන්න මේ පේපර්ස් එකේ නිවැරදි හරිම කරුණු කාරණා ටික මම ඕගොල්ලන්ට පැහැදිලි කරන්න එකින් එක. ඉතින් මේකේ ඇප්ලයි කරන්න නම් කියලා තින්නේ හොටෙල් ජොබ්ස් වලට. මම හොටෙල් ජොබ්ස් වලට තමයි මේක මම කතා කරන්නේ. ඇප්ලයි කරන්න අවසාන දිනේ තිනවා මේ මාසේ පළවෙනිදා ඉඳලා 31 වෙනිකන් ඇප්ලයි කරන්න පුළුවන්. එතකොට කෙනෙකුට එන්න පුළුවන් මේකේ නීතිය ඉවර වෙනවලු ඔක්තෝබර් 1 වෙනිදා. ඔක්තෝබර් 1 වෙනිදා නීතිය ඉවර වෙනවා. ඒත් එක්කම ඇප්ලයි කරන්න පුළුවන් මේ මාසේ 1 වෙනිදා ඉඳලා 31 වෙනිදා. ඔයගොල්ලෝ දැන් පටන් ගන්න පුළුවන් ඇප්ලයි කරන්න. එතකොට දැන් ඔයගොල්ලන්ට ප්‍රශ්නයක් එනවා නේද? කොහොමද මම මේක ඇප්ලයි කරන්නේ? දැන් සමහර පුළුවන් ඔන්ලයින් අපි ඩවුන්ලෝඩ් කරලා මේක ඇප්ලයි කරන්න බෑ. ඔයගොල්ලෝ ශ්‍රී ලංකාවේ ඉඳන් මේක කරන්න බෑ. මම පැහැදිලි කරන්නම්. හොඳට අහගන්න. මේක කරන්න පුළුවන් ඉතාලියේ ඉන්න කෙනෙකුට. එතකොට ප්‍රශ්නයක් කොහොමද ඉතාලියේ? මෙහෙමයි. දැන් ඔයා ඉතාලියට එන්න ඉන්නවනම් ඔබ ඉතාලියට එන්න ඉන්නවනම් සංචාරක ක්ෂේත්‍ර, ඒ කියන්නේ හොටෙල් ජොබ්ස් වලට ඔයා එන්න ඉන්නවනම් ඔයා හොයා ගන්න ඕන ඔයාගේ ඊටාම ළඟම හිතවත් අවංක ඔයාට උදව් කරයි කියලා හිතන ඥාතියෙක්. එහෙම නැත්නම් යාළුවෙක්, එහෙම නැත්නම් යෙහෙලියෙක් හොයා ගන්න ඕන. එයාට කියන්න ඕන මෙන්න මම ක්වොලිෆයිඩ්, මම උදාහරණයක් මම කුක් කෙනෙක්, මාව ගන්න මොනවද කරන්න ඕන, කොහොමද කරන්න කියලා එයාගෙන් අහන්න ඕන. එතකොට එයා කරන්න ඕන එක තමයි මම ඔයාලට ඇත්තම කියන්නේ වෙන හැටි තමයි කියන්නේ. එයා හොයා ගන්න ඕන දතෝරදි ලවෝරෝ කෙනෙක්. දැන් ඔයා දතෝරදි ලවෝරෝ කියන්නේ එම්ප්ලොයි, ඉංග්‍රීසියෙන් කිව්වොත් එම්ප්ලොයි කෙනෙක්. එහෙම නැත්නම් සේවාදායකයෙක්. ඒ කියන්නේ ඔයාගේ ඥාතියා. එහෙම නැත්නම් යහළුවා හරි යෙහෙලිය හොයා ගන්න ඕන බොස් කෙනෙක් හොටෙල් එකක. එතකොට ඒ බොස්ට පුළුවන්කම තියෙනවා ඔයාලට ජොබ් එකක් දෙන්න. ඔයාලට සතියේට පැය 28ක් හරි 40ක් හරි ඇග්‍රීමන්ට් එකක් සයින් කරන්න. මේ විදිහට සරලව ගියොත් ඇග්‍රීමන්ට් එකක් ගහන්න හැකියාව තියෙනවා. මොකද ඉතාලියේ ගොඩක් වෙලාවට සතියේට පැය 40යි 28යි ඔය වගේ තමයි ඇග්‍රීමන්ට් ගහන්නේ. ගොඩාක් හොඳට වැඩ දෙනවා නම්, වැඩ තියෙනවා නම් ඒකේ ඔයාට පැය 40ක කොන්ට්‍රැක්ට් එකක් ගන්නවා ඒගොල්ලෝ සතියට. එහෙම නැත්නම් සතියට පැය 28ක කොන්ට්‍රැක්ට් එකක් ගහන්නේ. ඒ වගේම බලන්න ඕන මේ බොස්ට ඔයාට මේ වගේ පඩියක් දෙන්න පුළුවන්ද? ඒ වගේම තව බලන්න ඕන ඔයා වැඩියෙන් වැඩ කරොත්, ඒ කියන්නේ ඕවර් ටයිම් කියන්නේ අපි. ඒ වගේ වැඩ කරොත් ගෙවන්න පුළුවන්. එතකොට ඔයාගේ ඥාතිය හරි යහළුවා හරි යෙහෙලිය හරි මේ ටික ඔයා වෙනුවෙන් හොයා ගන්න ඕන. කොහොම හරි මම සරලව කිව්වොත් ඉතාලියෙන් රෙස්ටෝරන්ට් එක සමාවෙන්න හොටෙල් එකක බොස් කෙනෙක් හොයා ගන්න ඕන. එතකොට මං කිව්වා අර කරුණු කාරණා ටික ඒ බොස්ට කරන්න පුළුවන් හැකියාව තියෙන්න ඕන. ඒ බොස් කැමති වෙන්නත් ඕන ඔය ලංකාවේ ඉන්න ඔයාව ගෙන්නන්න. එතකොට ඔයා කල්පනා කරයි මගෙන් මොනවද ඕන වෙන්නේ මේක කරන්න. ඔයාගෙන් ඕන වෙන්නේ ඔයා යවන්න තියෙන්නේ, එහෙම නැත්නම් ඔබ යවන්න තියෙන්නේ પાස්පෝර්ට් කොපියක් පමණයි. ඊළඟට ඔයා කල්පනා කරයි කොහොමද මේක මගේ ඥාතියා, එහෙම නැත්නම් යහළුවා යෙහෙලිය ඉතාලියේ ඉන්න කොහොමද මේක කරන්නේ. එතකොට
එයා කරන්නේ මේ කරන්න ඕන මෙහෙමයි. එයා මේක ඔන්ලයින් කරන්න ඕන. එයා මේකෙදි මෙහෙම account එකක් create කරගන්න ඕන ස්පිට් account කියලා. ඒ ස්පිට් account එක හරහා තමයි මේ ස්පොන්සර් එක ඔයාගේ මේ ස්පොන්සර් එක යොමු කරන්නේ. එහෙම නැත්නම් ඔයාගේ අර ඇප්ලිකේෂන් එක යොමු කරන්න ඕන මේ ස්පිට් account කියන account එක හරහා තමයි මේක ඔයාගේ ඇප්ලිකේෂන් එක යොමු කරන්න ඕන. එතකොට මෙහෙමයි මේක සමහරක් වෙලාවට ඔයාගේ යාළුවට කරන්න පුළුවන්කම ගොඩක් වෙලාවට අඩුයි. මේකට ගොඩක් දක්ෂ වෙන්න ඕන. එක්කෝ තමන් ගෙදර තියෙන ලැප්ටොප් එකෙන් එහෙම නැත්නම් කම්පියුටරෙන් එහෙම නැත්නම් ස්මාර්ට් ෆෝන් එකෙන් කරන්න හැකියාව තියෙන. ගොඩක් දෙනකොට හරි අමාරුයි. මොකද මේක මගේ ෆැමිලි එක ගන්නකොට මට කරන්න අමාරුනේ. කරන්නත් අමාරුයි. ඒක මට දැනුම තිබුණේ නැහැ. මොකද ඒ කාලේ කම්පියුටර් තිබුණේ නැහැ හැම ලොකුවට. ස්මාර්ට් ෆෝන් තිබුණේ නැහැ. 2002 2004 වෙනකොටත් තිබුණේ නැහැ එච්චර. මම කරගත්තෙත් එහෙ තියෙනවා මේ අර ඒජන්සි කියන්නේ අපිට උදව් කරන ඉතාලියේ තියෙනවා එක සමාජ සේවය කරන ඔෆිස් තියෙනවා කාර්යාල. ඒකට ගිහිල්ලා තමයි මම කරගත්තේ යම්කිසි ගාණක් දීලා කියන්නේ මම මේ හොඳ වෙලාවට මෙම්බර්ෂිප් එක අරගෙන තිබුණා. ඒගොල්ලෝ ඉතින් මට ඊටාම කැමැත්තෙන් කරලා තිබුණා. මොකද මම මෙම්බර් කෙනෙක්නේ. මම මාසෙකට ගාණක් ගෙවාගෙන යනවා. ඒ කාලේ මං ගෙව්වේ යුරෝ 5යි මාසෙට. දැන් නම් මං හිතන්නේ යුරෝ 25ක්වත් ගන්නවා ඇති. හොඳයි. මෙම්බර්ෂිප් එක නැතත් කමන්නේ. ඒගොල්ලෝ යම්කිසි ගාණක් කියනවා. දැන් අපි කියමු ඕගොල්ලන්ගේ මාමා හරි කවුරු හරි වගේ යාළුවා හරි එහෙලිය හරි ඒ වගේ ඔෆිස් එකක් හොයා ගන්න ඕන. හොයාගෙන ගිහිල්ලා කියන්න ඕන මට මෙන්න මේක ඇප්ලයි කරන්න ඕන. මට මේක ඇප්ලයි කරලා දෙන්න කියලා. රයිට්. ඒගොල්ලෝ කරනකොට ඒගොල්ලෝ යම්කිසි ගාණක් ගනි. මං හිතන්නේ දැන් නම් පවුම් සමයින යුරෝ 140ක් විතර ගනි. මම නම් දුන්නේ කාලේ යුරෝ 20යි දුන්නේ. ඔව් මට මතකයි මං දුන්නේ යුරෝ 20යි. මොකද මගේ ෆැමිලි එක ගන්නකොට මගේ නෝනයි දුවයි මම ගත්තා. ඒ විදිහට ඒගොල්ලෝ මට කරලා දුන්නා. ඉතින් එතකොට ඔයා දැන් මම කියන්නේ ඔබගේ දැන් හොයාගත්ත බොස් කෙනෙක්. එතකොට ඔබගේ යහළුවා රේහෙලිය ඥාතිය හොයා ගන්න ඕන. ඊළඟට මේ වගේ ඒජන්සියක් ඔයාගේ ඇප්ලිකේෂන් එක යොමු කරන්න. එතකොට එතෙන්ට ගියාම ඔයාගේ ඥාතියට ගන්න ඉන්නේ මේ කේස් එකට පවුම් 16ක මුද්දරයක් පමණයි ගන්න වෙන්නේ ඇප්ලිකේෂන් එක යොමු කරන ප්‍රොසෙස් කරනකොට. අනිත් පැත්තේ ඒගොල්ලෝ ඒජන්සි ගාන ඒගොල්ලෝ වෙනම ගානේ ඒක වෙනම ගානක්. නමුත් ඇප්ලිකේෂන් යන්නේ පවුම් සමාන යුරෝ 16ක මුද්දරයක් විතරයි. ලොකු ගණන් කියවි බලාගෙන අහුවෙන්න එපා. නමුත් යන්නේ යුරෝ 16ක මුද්දරම. මොකද ඒ මුද්දරේ තියෙන කෝඩ් එකක්. ඒ කෝඩ් එකේ තියෙන නම්බරය දාන්න ඕන. මේ ඇප්ලිකේෂන් එක ප්‍රොසෙස් කරනකොට ඒ නම්බරේ දාන්න ඕන. රයිට්. ওই ටික තමයි යන්නේ මූලිකම යුරෝ 16 ඊළඟට අර ඒජන්සියට ගෙවන ඒගොල්ලන්ගේ ගාණ එක ඩිපෙන්ඩ් වෙනවා ඒජන්සිය අනුව තියෙන පළාත අනුව. අපි කියමු ඉතාලියේ උතුරට වුණොත් ගාණ වැඩි, ටික පල්ලෙහාට යනකොට ගාණන් අඩු වෙනවා. එහෙම තමයි ඉතාලිය හැදිලා තියෙන්නේ. ඊළඟ ප්‍රශ්නේ තමයි මේකට ඕගොල්ලොන් අහන්න පුළුවන් ඊළඟට වීසා එක අපි මේක දැන් ප්‍රොසෙස් කරන ඊළඟට හම්බෙන්නේ කොච්චර කාලයකටද කියලා මේ වීසා එක නේද? ඊළඟට ප්‍රශ්නේ තමයි කොච්චර කාලයකටද මේ වීසා එක. මේ වීසා එක හම්බෙන්නේ මාස 7ක් 9ක් වගේ කාලයක් තමයි. මොකද ඕගොල්ලෝගේ ගන්නේ අර මෙහි දැන් සීසන් එකට ගන්න මේ සීසන් එකේ තියෙන අර ඍතු ભેදයේ හින්දා දැන් මෙහි අර දැන් තියෙන සමයක දැන් සමයකට මේගොල්ලෝ හොටෙල්ස් ඕපන් කරනවා. මොකද ටූරිස්ට්ලා එනවා. එතකොට ලෝකල්ස් ඒ කියන්නේ තමන්ගේ රටේ කට්ටිය වෙන රටවල් වල කට්ටිය එනවනේ ඉතාලිය බලන්න. ආවම අර සීත කාලෙට මේගොල්ලෝ එන්නේ නැහැ. වැඩි ඇවිදින්නේ නැහැ සීතල හින්දා. අවුව වැටෙන කාලෙට. ඒ කියන්නේ සමයකට මේගොල්ලෝ ගොඩක් ඇවිදින්න පටන් ගන්නවා සංචාරය කරනකොට. එතකොට සංචාරය කරනකොට ඉතින් ඇල්බර්ගෝ මේගොල්ලෝ අර වහලා තිබුණ ඕෆ් සීසන් එක ඒ කියන්නේ සීතල කාලේ වහලා තිබුණ හොටෙල්ස් මේගොල්ලෝ ඕපන් කරන්න පටන් ගන්නවා. එතකොට ගොඩක් වෙලාවට මුළු අවුරුද්දටම ඕගොල්ලන්ට වීසා හම්බෙන්නේ හම්බුනොත් හම්බෙන්නේ මාස 7ක 9ක වගේ කාල සීමාවක අර වැඩ කරන රෙස්ටොරන්ට් එක සමයන හොටෙල් එක ඇරලා තියෙන කාල සීමාවේ විතරයි ඒ කාල සීමාවට විතරයි ඕගොල්ලන්ට මේ වීසා එක හම්බෙන්නේ. මොකද ඒගොල්ලෝ මුළු අවුරුද්දම අරගෙන ඉන්නේ මේ සීත කාලට ඒගොල්ලෝ ඒ රෙස්ටොරන්ට් එක එහෙම නැත්නම් හොටෙල් එක ඒගොල්ලෝ වහනවා. රයිට්. ඊළඟට ඕගොල්ලන්ට පුළුවන් මම ආවයි කියමු. ආයිලා මේක තව මට දික් කරගන්න ක්‍රමයක් නැද්ද? දැන් හම්බෙන්නේ මං කිව්වේ මාස 7කට 9කට කියලානේ. දැන් අහන්න පුළුවන් තව කොච්චර කාලයකට මේක මට දික් කරගන්න බෑ. ඒක තියෙන්නේ ඔයාගේ අතේ. දැන් ඔයා කල්පනා කොහොමද මගේ අතේ තියෙන්නේ? ඔව්. ඔයාගේ අතේ තියෙන්නේ ඒක. ඔයා එතන හොඳට වැඩ කරනකොට හිත දිනාගෙන ප්‍රශ්න දාගන්න නැතුව කියන දේ අහගෙන අපි කියමු වැඩියෙන් වැඩක් වුණොත් ඒකත්
ලස්සනට hina වෙලා කරලා දීලා බොස්ගේ හිත දිනාගත්තොත් ඔන්න බොස්ට හිතන මෙයා මට හරියනවා. මෙයා තියාගත්තොත් හොඳයි. එහෙම වෙච්ච දේවල් තියෙනවා. මටත් වෙලා තියෙනවා. ඒ වගේ වුණාම ඒගොල්ලෝ ක්‍රම සහ එක කොන්දේසි යටතේ ඔයාව තියාගන්න පුළුවන්. ඒ පවතින ඒ පළාතේ තියෙන පළාතේ තියෙන අපි කියමු ප්‍රාන්ත ආණ්ඩුවත් එක්ක කතා කරලා මොකද ඒ ප්‍රාන්ත වගේ අර පෙට්‍රල් ක්‍රමයටනේ තියෙන්නේ. ඒ පළාතේ නීති අනුව ඔයාව තියාගන්න ක්‍රම සහ විධි තියෙනවා. හැබැයි ඒක තියෙන ඔයාගේ අතේ මං කිව්වේ කලින් වගේ ආවංකව වැඩ කරලා බොස්ගේ හිත දිනාගත්තොත් ඔයාට ඒක ගොඩ දාගන්න පුළුවන්. මං අපේ භාෂාවෙන්ම කිව්වොත් සරල විදිහට ඒක ගොඩ දාගන්න පුළුවන්. ඊළඟ එක තමයි ඔයගොල්ලෝ තව කෙනෙකුට ඊළඟ ප්‍රශ්නයක් කියනවා මේක ඇප්ලයි කරන්න. ඒ කියන්නේ දැන් මේකේ තියෙනවා ඔක්කොම හදාගත්තට පස්සේ ක්ලික් ඩේට් එකක්. ඔයගොල්ලෝ කල්පනා කරන්නේ මොකද්ද මේ ක්ලික් ඩේට් එක කියලා. ඒකට තියෙන්නේ මෙන්න මෙහෙම ක්ලික් ඩේට් එක කිව්වොත් දැන් අපි ඔක්කොම දැන් හරි ඇප්ලිකේෂන් එක දාලා ප්‍රොසෙස් කරලා බොස්ලා හොයාගෙන ඒ උනත් මදි මේකේ තියෙන ක්ලික් ඩේට් ඒක තියෙන්නේ ඔක්තෝබර් 1 වෙනිදා. 1 වෙනිදා උදේ 9ට. හොඳට අහගන්න. ඒ ක්ලික් ඩේට් එක තමයි ඔක්තෝබර් 1 වෙනිදා උදේ 9ට. මේ උදේ 9 පළවෙනි මොකද මේකට මේ ගොඩාක් කට්ටිය මොකද ශ්‍රී ලංකාවට මං හිතන්නේ කෝටා දීලා ඇති 2500 3000 දීලා ඇති. මොකද ඉන්දියාවට පාකිස්තානට බංග්ලාදේශ නේපාල් ඒ වගේ රටවල් ඊළඟට අප්‍රිකන් රටවලටත් දෙනවා මේ කෝටා එක. ලංකාවටත් මං හිතන්නේ හම්බෙලා ඇති මං ඉන්න කාලේ නම් හම්බුණා 2500ක් 3000ක්. ඉතින් ශ්‍රී ලංකාවේ තියෙන වර්තමාන තත්ත්වය අනුව ඒක දේශපාලනයක් බලපානවා. පවතින ආණ්ඩුවත් රජයේ ක්‍රියාකරණු බලපානවා. ඒ වගේ දේවල් බලලා ශ්‍රී ලංකාවට මං හිතන්නේ අඩුම 2500ක්වත් හම්බ වෙන්න ඇති. ඒක තමයි ඇවරේජ් එක. ඉතින් ඔයගොල්ලන්ට හිතා ගන්න පුළුවන් 2000 හම්බුනායි කියන්නේ කී දෙනෙක් කී සංඛ්‍යාවක් ඇප්ලයි කරනවද කියලා. හැමෝම ඇප්ලයි කරන ඊට වැඩිනුත් ඇප්ලයි කරන්නේ. දැන් මේකේ ඊළඟ තරගය තමයි ක්ලික් ඩේට් එක උදේ 9ට පළවෙනි තප්පරය ඇතුළත ක්ලික් කරලා මේක ටක් ගාලා අන්තර්ජාලය හරහා ඉදිරියට යවා ගන්න ඕන. ඉදිරියට ගිහිල්ලා යන ප්‍රමාණය යන වේගය අනුව දැන් ඔයාගේ තියෙන ක්වොලිෆයිඩ් ඔයාගේ තියෙන අපි කිය වාසනාවක් ගන්න පුළුවන් එකට. වාසනාවත් ඇතුල් වෙනවා. ඊට පස්සේ ඔයාගේ තියෙන රැකියාවේ ක්වොලිෆයිඩ් එක අනුව ඒවත් බලපානවා. කොහොම හරි පළවෙනිම බලපාන්නේ ක්ලික් ඩේට් එකේ පළවෙනි තප්පරය ඇතුළත මේක කොහොම හරි ඔබා ගන්න chance එක આવොත් ඉක්මනට ගියොත් ඔයාලට chance එක තියෙනවා. ඒක තියෙන්නේ ඉතින් වාසනාවක් තියෙන්න ඕන. අර මං කිව්වේ අර ඒජන්සියේ එතනින් ඒගොල්ලන්ගෙත් හොඳ ස්කිල් එක අනුව එහෙම නැත්නම් ඒගොල්ලන්ගේ හැකියාව අනුව ඔයාට ගොඩ දා ගන්න පුළුවන්. ඔයාට එන්න හැකියාවක් තියෙනවා. ඊළඟ තමයි ඔයාලට මේ වුණාට පස්සේ මං කවදද එන්නේ. රයිට්. මෙහෙම කියන්න පුළුවන්. ඉතින් ඔයා ඔක්කොම ක්වොලිෆයිඩ් වුණාට පස්සේ වාසනාවන්ත වෙලා ඔයාට දෙසැම්බර් වෙන්න කලින් මෙහෙට පැන ගන්න පුළුවන්. ඉතාලියට පැන ගන්න පුළුවන්. දෙසැම්බර් මාසේ අන්තිමට වෙන්න කලින් ඔයගලන්ට මෙහෙට පැන ගන්න පුළුවන්. හොඳයි එහෙනම්. දැන් මම ඔයගොල්ලන්ත් එක්ක කතා කරේ මම දන්න කරුණු කාරණා ටික තමයි මේ හොරෙකුට වංචාකාරයෙකුට අහු වෙන්නේ නැතුව කොහොමද ඉතාලියේ හොටෙල් ජොබ් එකකට පැනගන්නේ කියලා. හොඳට මතක තියාගන්න ඔයාලට ලංකාවේ ඉඳන් කරන්න බෑ. ඔයා හොඳ විශ්වාස ඉතාලියේ ඉන්න ඥාතියෙක්, යහළුවෙක්, එහෙලියෙක්, අවංක කෙනෙක් හොයාගන්න ඕන. ඒ වගේම ඉතින් ගොඩක් වෙලාට ඔයාගෙන් සල්ලිත් ඉල්ලයි. එහෙම ඉල්ලන කට්ටියක් ඉන්න මට මෙච්චර ගාණක් ඉන්න ඕන මං කරලා දෙන්නම්. එහෙම කට්ටියක් ඉන්නවා. ඒ කියන්නේ එහෙම ආපු කට්ටියක් ඉන්න මං ඉන්න කාලෙත් එහෙම ආපු ඕන තරම් ඉන්නවා මේ අර වතු වීසා ඒ වගේ එක වීසාවට ස්පොන්සර් දාලා ආපු කට්ටිය ඉන්න මගේ යාළුවොත් ඉන්නවා. සල්ලි දීලා ලක්ෂ ගණන් මං ඉන්න කාලේ නම් ලක්ෂ 5යි 6යි වැඩි වුණොත් 7යි ඒ ගණන් තමයි දැන් නම් ලක්ෂ මං හිතන්නේ 25 30 ගන්නවයි කියලා ආරංචි. කොහොම හරි කමන්නේ දෙයියන්ගේ පිටේ හොරකට වංචාකාරව ඔයගොල්ලෝ අහු වෙන්න එපා. ඔයගොල්ලන්ට මොන හරි ප්‍රශ්න කමෙන්ට් කරන්නද මට කමෙන්ට් කරන්න මම වීඩියෝ එකක් කරන්න. මොකද මම ගොඩක් දේවල් දන්නවා. මම ඉතාලිය අවුරුදු 19ක් වැඩ කරා. මං හැම ක්ෂේත්‍රයකම වැඩ කරලා තියෙනවා.
ඔය මුලින්ම වගේ රෙස්ටුරන්ට් වල එතකොට ඩිෂ් වොෂ්. ඒ කියන්නේ පිඟන් හොදලා පටන් ගත්තා. ඊළඟට බදාන්ත ජොබ්. බදාන්ත කියන්නේ මෙහෙමයි වයසක සීයලා ආච්චිලා බලා ගන්න ජොබ්. ඊළඟට කම්පාඤ්ඤා. කම්පාඤ්ඤා කිව්වොත් මෙහෙමයි වතු. වතු වල වැඩ. ඔය තියෙන ඔලිව් කඩන්න, එළවලු හිටවන්න, වගා කරන්න. එතකොට ග්‍රානෝ කියන්නේ අර අපේ බාර්ලි වී වගේ જાතියක් තියෙන ඒවෙන් පිටි අරගෙන ඒගොල්ලෝ පැස්ටා හදනවා. ඒවයි වැඩ කරලා තියෙනවා. ඊට පස්සේ දර කපන ඒවා. එතකොට තව කිව්වොත් ඉඩම් වල ඔලි ගස් වලට පෝර දාන ওই වගේ දේවල් කරලා. ඊළඟට මම කැමරියර ජොබ් කරලා තියෙනවා. කැමරියර කියන්නේ ස්ටුවර්ට් එහෙම නැත්නම් වේටර් ජොබ් කරලා තියෙනවා. ඊළඟට මම අන්තිමට වගේ ලොකු මැසිව් බංගලෝ එකක් එහෙම නැත්නම් ලොකු විලා එකක් බලාගෙන හිටියා. ඒවත් ඉතින් ගොඩාක් වැඩ තියෙන කොහොමද විලා එකක් මේන්ටේන් කරගන්නේ. ඒවත් තියෙන තනකොළ කපන්න. ඊළඟට ගෙදර අපේ බොස්ලට සේව් කරන්න ටේබල් සර්විස් තියෙනවා. එතකොට ඔයගේ වැඩ ගොඩාක් මම කරලා තමයි මේ දැන් මේ රටට ඇවිල්ලා ඉන්නේ. හොඳයි. මම දන්න අඳුරන සිඤ්ඤෝරලා එතකොට අවකාතෝ පොලිසි ඉස්පෙක්තෝරලා ඉතින් ඔය වගේ එකී මේකී නොකී ගොඩාක් මම දන්නවා. අන්තිමට මම ඉතාලියේ බාරයක් කියන්නේ කොෆි බාරයකුත් මම වැඩ කරලා තියෙනවා. ඔය ආදී වශයෙන් එතකොට තව කිව්වොත් ඉස්කාල ගහලා කියන්නේ පඩිපෙල් සුද්ධ කරලා ක්ලීන් කරලා ඒ ආදි වශයෙන් ගොඩාක් සෑහෙන දුක් විඳලා තමයි අවුරුදු 19ක් මම අන්තිම කාලේ අන්තිම අවුරුදු 12-14 තමයි මම අන්තිමට ගොඩාක් වෙලාට ඔළුවේ ඉස්සේ අන්තිමට කරපු ජොබ් එකෙන් මං කිව්වේ අර මැසිව් බංගලෝ එකක් එහෙම නැත්නම් ලොකු විල්ලා එකක් බලාගෙන හිටියා. ඒකෙන් තමයි මං අන්තිමට ඔළුව උස්සලා මගේ ගොඩාක් සිහින සැබෑ කරගන්න පුළුවන් වුණේ. හොඳයි එහෙනම් මම දන්න කරුණු ගාන මම ඔය ටිකයි කිව්වේ ඔයගොල්ලොත් එක්ක මගේ කරුණු දන්න ගොඩාක් දේවල් තියෙන ඉතාලියේ මම ඕගොල්ලන් කැමති නම් මම ඕගොල්ලන්ට ඒවා දෙන්නම්. ඕගොල්ලෝ කියන්න කොයි වගේ වීඩියෝ එකක්ද මම කරන්න ඕන මම කරන්න. ඕගොල්ලෝ වෙනුවෙන් කරන්නම්. මොකද මම කැමති ඕගොල්ලොත් මම වගේ තමන්ගේ සීන තබා කරගෙන ගොඩ එන්න ක්‍රම මම ඕගොල්ලන්ට ඉතාලියේ කියලා දෙන්නම්. නැත්නම් ඕගොල්ලෝ අහු වෙන එක වංචා කරන්නේ මමත් අහු වෙන්න ගිහලා යන්තම් බේරලා තමයි දැන් මේ විදිහට ඉන්නේ. හොඳයි. එහෙනම් අදට ඇති නේද? ඔන්න මම ඕගොල්ලන්ට විස්තර කරා ඔක්කොම ටික. එහෙනම් ඕගොල්ලන්ට මම නැවතත් චාව් එහෙම නැත්නම් බොනසේරා තූත්ති කියලා සමුගන්නම්. එහෙනම් මම ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙන්න. ඔයගොල්ලෝ කැමති වීඩියෝ එකක් මට කියන්න කමෙන්ට් කරන්න මම ඔයගොල්ලන්ට කරන්නම්. කොහොමද මේ ඉතාලියේ මේකක් කියන්නේ ඇප්ලිකේෂන් එක දාගන්නේ. එතකොට ජොබ් එකක් හොයාගන්නේ. ඒ ජොබ් එක කොහොමද පැය කීයක් වැඩ කරගන්න ඕනද? පඩිය කීයද? ඒක ඩිපෙන්ඩ් වෙනවා අපි ගත්ත මිලානෝ, රෝම්, එතකොට පල්ලෙහා බ්‍රින්දිසි, රෝම්, එතකොට මෙසීනා, කටානියා, පැලර්මෝ එනකොට ඩිපෙන්ඩ් වෙනවා මේ තමන්ගේ සැලරි එක එහෙම නැත්නම් ස්තුපින්දි එක ඒක ඩිපෙන්ඩ් වෙනවා අඩු වැඩි වෙනවා. මම ඒවත් ඔයගොල්ලන්ට පැහැදිලි කරන්නම්. හොඳයි එහෙනම් මම සමු ගන්නම්. බොනසේරා තූත්ති. චාව්.